ඔන්න මේ අවුරුද්දේ 3 වෙනි පාරටත් අපි ආවා නුවර එළියට. ඉතින් නුවර එළිය කිව්වට නුවර එළියෙන් පොඩ්ඩක් එහාට තමයි අපි මේ පාර යන්නේ. මේ පාර අපි ආවේ අම්බේවෙල තියෙන JETWING WARWICK Gardens වලට. ඉතින් අම්බේවෙල කිව්වට අම්බේවෙල රේල්වේ ස්ටේෂන් එකේ ඉඳලා කිලෝමීටර් 5ක් විතර ඇතුළට එන්න ඕනේ මේ විලා එකට. ඉතින් මේක ලොකු ප්‍රොපර්ටි එකක තියෙන ලස්සන විලා එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ලොකු අර බංගලෝ ටයිප් එකකට හදපු බිල්ඩින් එකක් තමයි තියෙන්නේ. ලස්සන ගාඩන් එකක් එක්ක. ඉතින් අපි ආපු ගමම මුලින්ම කරේ ප්‍රොපර්ටි එක වටේම ඇවිත් එක අපි ඊට පස්සේ කෙලින්ම ආවේ අපේ ලන්ච් එකට. ඉතින් විශේෂම දෙයක් තමයි ඉතින් මේක JETWING පවුලේ විශේෂත්වයක් කිව්වත් හරි. ඒ කියන්නේ මෙයාලගේ කෑම වලට යොදා ගන්න herbs. මේ herbs මේවලගේ වත්තේම වවා ගන්න දේවල්. ඉතින් ඒ herbs පාවිච්චි කරලා තමයි කෑම හදන්නේ, කෑම garnish කරන්නේ. ඉතින් ඒකින්ද ඒ කෑම හරිම fresh, හරිම රහයි. ඒ කෑම වල අමුතුම රසක් තමයි තියෙන්නේ. මෙතන උදේට අවුව වැටුනහම තියෙන්නේ අමුතුම ලස්සනයි. ඒ කියන්නේ මේ ඉන්ටීරියර්ස් වල අමුතුම ලස්සනක් පේනවා. ඉතින් අපි ඒකත් අනිවාර්යෙන් ඉස්සරහට ඔයාලට පෙන්නන්න. එතකන් අපි යමු රූම් ටුවර් එකට. ඉතින් මේ විලා එකේ ඉන්ටීරියර්ස් දිහා හැම බලනකොට ඉතින් අපිට තනිකරම එන්නේ බ්‍රිටිෂ් කොලෝනියල් වයිබ් එකක්. ඉතින් කෝසි චිලින් වැකේෂන් එකකට මං හිතන්නේ අයිඩියල්ම ප්ලේස් එකක් මේක. මේ තමයි ග්ලෙනොච් රූම් එක. මේ විලා එකේ රූම්ස් ඔක්කොම 5ක් තියෙනවා. ඉතින් අපි තෝරගත්ත මේ ග්ලෙනොච් රූම් එකත් මානම ස්පේෂස්. ඔයගලන්ට පේනවා ඇති බාත්රූම් එකේ ඉන්ටීරියර්ස් උනත් හරිම ලස්සනයි. මේ හැම දෙයක්ම එකට එකක් ගැලපෙන්න තමයි තියෙන්නේ. ඉතින් මේ දවස්වල හැම තැනටම වගේ වහිනවනේ. ඉතින් එදාත් හවස වැස්සයි මීදුමයි එක හරිම කෝසි, හරිම රොමැන්ටික්. ඉතින් ඒ වෙදර් එකත් එක්ක එයාලා අපිට විලා එක ඇතුළෙම පොඩි හයි ටී එකක් ලෑස්ති කරලා තිබ්බා. ඉතින් ඊළඟට අපි ආවේ අපේ ඇනිවර්සරි ඩිනර් එකට. ඉතින් ලස්සන කැන්ඩල් ලයිට් ඩිනර් එකක් ලෑස්ති කරලා තිබ්බා 4 course meal එකකුත් එක්ක. ඉතින් ඩිනර් එකෙන් පස්සේ අපිට පොඩි සර්ප්‍රයිස් කේක් එකක් හම්බුණා. ඇත්තට මේ වෙලාව නම් කේක් කන්න බෑ. මොකද අපි දෙන්න ඩිනර් එකෙන් හොඳටම ෆුල් වෙලා හිටියේ. ඉතින් මේ තියෙන්නේ වෙලගත්ත ෆොටෝස් ටිකක්. ඉතින් මේ ඔක්කොම ඉවර කරලා අපි ගියා පොඩි frog watching tour එකක් garden area එකේ.
ඉතින් ඒ ටුවර් එකේදී අපි දැකපු කට්ටිය තමයි මේ ඉන්නේ. ඉතින් එදා උදේ තිබ්බ ලස්සන නම් ඇත්තටම විස්තර කරන්න අපිට වචන නැහැ. ඉතින් අපි කොච්චර සීතල වුණත් අපි උදේ 6 වෙද්දි නැගිට්ටා සන්රයිස් එක බලන්න. ඉතින් මම හිතන්නේ අපි දෙන්න ගත්ත හොඳම තීරණයක් ඒක. ඉතින් එච්චරේ පාන්දර සීතලේ හිටගෙන ඉන්නකොට අවුව ඇඟට වැටෙනකොට දැනෙන ඒ ෆීලින් එක අපිට විස්තර කරන්න බෑ, අපිට කැමරා එකෙන් ගේන්න බෑ. ඉතින් හිතා ගන්න අපි එදා කොච්චර ලස්සන එක්ස්පීරියන්ස් එකක් ඒ උදේ අපිට ලැබුණාද කියලා. අර මං කලින් කිව්වා වගේ උදේට මේ බංගලෝ එක ඇතුලේ තියෙන්නේ අමුතුම ලුක් එකක්. ඉතින් අර අවුව කෙලින්ම බංගලෝ එක ඇතුලට එන විදිහට තමයි ඩෝ වින්ඩෝස් ඔක්කොම තියෙන්නේ. ඉතින් අපි විතරයි එදා විලා එකේ ගෙස්ලා විදිහට හිටියේ. ඉතින් එයාලා අපිට ලස්සන අවුට්ඩෝර් බ්‍රෙක්ෆාස්ට් එකක් ලෑස්ති කරලා තිබ්බා. ඉතින් මේ වෙදර් එකයි මේ වීව් එකයි ඒ බ්‍රෙක්ෆාස්ට් එකයි ඔක්කොම හරියට චිත්‍රයක් වගේ අපි එදා උදේ දැක්කේ වැටෙන අවුවත් එක්ක. හෝම්මේඩ් බ්‍රෙඩ්, හෝම්මේඩ් ජෑම්, ජූස් මේ හැම දෙයක්ම ලස්සනට අපිට ප්‍රසන්ට් කරලා තිබ්බා. ඉතින් මේක තමයි අපි මේ ස්ටේ එකේ ගන්න ලාස්ට් මීල් එක. වීඩියෝ එක අන්තිම වෙනකම් බලපු හැමෝටම thank you. අපේ Instagram එකේ ලස්සන ෆොටෝස්, රීල්ස් අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් Instagram එකේත් අපේ follow කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් ලංකාවේ තවත් තැනක අලුත් vlog එකකින් හම්බෙමු.